කරන්න ඉන්නේ අපි හොල්මන් වීඩියෝ එකක්. ඉතින් අපි මේ යන්නේ, අපි දැන් මීට දවස් දෙකකට කලින් අපි මේ ටිකේ බයිසිකල් පැද පැද ඉද්දි මේ අපි රෑ 6ට විතර බයිසිකල් පැදිද්දි අපි අමුතු ඡායාවක් දැක්ක. ඉතින් ඕක ගැන හොයන්න තමයි යන්නේ. ඉතින් අපි රෑට යන්න බෑ, මෙයා දැන් දවල්ට තමයි යන්නේ. අපි එහෙ ගිහිල්ලා ගේම් එකක් කරන් ඉන්නවා. ඉතින් අපි තුන් දෙනෙක් ආවා. ඒ තුන් දෙනා ඉන්නවා. අපි ඉතින් අපේ කට්ටියගේ බයික් තමයි මෙතන මේ තුන තියෙන්නේ. ගණන් ගන්න එපා, බයික් පොඩ්ඩක් අබලන්. ඉතින් එහෙනම් අපි පල්ලට ගිහලා හම්බ වෙමු. පල්ලට යන ගමන් ඉන්නේ. මෙතන ඉන්නවා ගගන ටෙක්නික්. ඉතින් එහෙනම් අපි නම් පල්ලට යමු. හරි, ඉතින් අපි දැන් යන කැලේ ගාවට ලං වෙලා ඉන්නේ. ඉතින් අතන තමයි යන තැන් තියෙන්නේ. අපි ඉතින් එතන ඇතුළට යන්. එතන සොහොන් තුනක් තියෙනවා. අපි යන්. ඉතින් බා හතර. දැක්ක ගමන් භයංකරයි. දැක්ක ගමන් හිත ඇදුනා රෙද්ද කඩන් බිම වැටුණා වගේ සීන් එකක් තියෙන්නේ මෙතන. දැන් අපි ආවා ඇතුළට. එක සොහොනක් අතන තියෙනවා. අනිත් සොහොන් දෙක හොයාගන්න ඕනි. ඒ සොහොන් දෙක හොයාගත්තාම කියන්නම්. මෙතන පල්ලේ පතලක් තියෙනවා ගඟ. ඔතන එහෙම රෑට මේ අමුතු සද්ද එනවා. මාළු එහෙම මොකක් හරි පිළි ජාතියක් බදලා තිබ්බා. මෙතන සද්ද එනවා අමුතු ගඟට කවුරු ඉතින් පල්ලෙහා ගඟට කවුරු හරි පනිනා වගේ ඇහෙනවා. ඉතින් අතන සොහොන තියෙනවා. අපි එතන සොහොන උඩට යමු. අපි සොහොන උඩට යමු. ඒ සොහොන ගාවට යන්න බැරි වුණා. ඉතින් ඒක ගණන් ගන්න එපා. අපි දැන් අපි චාලි චාලි කරන්න මේ පැන්සලයි කොළේ ගෙනාවා. අපි මෙතන එහා පැත්තේ සොහොන නේ. ඉතින් මෙතන ගල්ලා බලමු. අපි යන් චාලි චාලි කරන්න. එහෙනම් අපි දැන් චාලි චාලි කරන්න ලෑස්ති වෙලා ආපහු වීඩියෝ එකට එන්න. නෝ කියලා ගෙදරින්ම ලියාගෙන ආවා. මං එක් එක් පදයක් මං පිරිත් පොතක් කියවන්න කොයි කරත් ඉතින් එක සොහොනක් නෙවෙයි සොහොන් තුනක් තියෙනවා. අපි බය වෙච්ච හින්දා ඒ මුන්ට පිරිත් පොත කියවන්න කියලා අපි චාලි චාලි ගේම් එකක් කරමු. ඉතිපිසෝ කිව්වම අනිවා. ඉතිපිසෝ කියන්න එපා බං, ඔක ඉතින් මොකක් හරි කියලා. අපි පැන්සල් ටික අරන් ඉමු. මේක වැඩි වුණොත් කියලා තව මේ පිරිත් පොතක් තියෙන එකක් දෙන්න. පාට පැන්සල් දෙකක් තියෙනවා එකම පාටි. පාට නෙමෙයි යකෝ. පාට පැන්සල් තමයි බං. ලස්සන කෝ. දැන් බං පොඩ්ඩක් වීඩියෝ යාළුවනේ මොකෙක් හරි පිටිපස්සෙන් පැන්නුවා වගේ බය වුණා. අපි කට්ටියම දිව්වා. එහෙනම් අද මෙතන වීඩියෝ එක ඉවරයි. අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.